Che. Che.
Check. Check. One test. Check. Check. Southernet Visi Pasuna Sangwasarita Samgamiva Southwise Abe Adriya Kalakarwan Soyaganana Galapurore Adriya Kamati Mesuna Ratria had a Karanata Abida Anugrahaka Atala Savila Dira Gala Wanjaha Karma the Mandalia Ekama Gala District Lekam Karyale Mahadisabatuma Shanta Virasinga Madunge Adikshari Yatate Tamai Siluma Edin Gold Night Street Prayer and Wood Flash Festival Gold Night Ekolosseni Digaharumathamai Viyakarita Ada Aithihasika Galu Kodu Paura Abiyas Digaharinde Enam Adriya Hithavathini Ova Pula Pula Balasini E Prasanga Vedikavu Arambu Kirimutai Mesu Thanamande Evanam South Voice Palamu Gayakayata Api Adrin Aradana Krabu Southwest Prasanga Vedikave Palamu Gayana Shibilviya Palita Nandana Check. Check. Time for music.lk.
Minakade, Southern Ways, Prasanga Vedika, Hadakaranada, Niagama, Pradishia, Lekam Karele, Neojin Kremin, Renuka, Damayante. ආදරණීය ගාලුපුර අපේ ආදරණීය හේතුතුනේ එවනම් තවත් ගායන ශිල්පිනියක් වේදිකාවට ප්‍රවිෂ්ඨ කරනයි මේ සූදානම නියගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලය නියෝජනය කරමින් සදන් වොයිස් හැඩ කරන්නට ආදරණීය ආරාධනාව දීවිකා ප්‍රියදර්ශනී Thank you.
මොකද්දේ නැති ඕනකේදී හොරේ යදෝදනේ මොජේ මයිදන තාක්ෂණික ගැටලුවක් නිසා අපි කනගාට වෙනවා මදකරන කවුදේ ඉදනේ ප්‍රසංගය පිළිබඳව ඔබේ මදක අලුත් කරන්න හිතුණා එදින විශේෂම ගාල්ල වාඤ්ඤා කර්මද මණ්ඩලයේ අපිට අනුග්‍රහයකත්වයෙන් ලබා දෙන දෙනවා මේ සදන් වොයිස් ප්‍රසංග වේදිකාව හැඩ කරන්නට සෞත් නිටායතනයේ 25 වෙනි සංවත්සර වෙනුවෙන් තමයි මේ ඓතිහාසික කොටු පවුර අභිගෝ සිට මේ ආදරණීය ප්‍රසංගය අද දෙවන දවසේද ගාලු පුරවරයේ සිට අපි පවත්වන්නට කඩුන් සංවිධානය කළ දිනේ ඒක මොද කරනවද අපේ මාතර ආදරණීය සංගීතකාමේ හේතුතුම් සයාගෙන අපේ සෞත් නෙට් ආදරය හෙට මාතර පුරවරට යන්නට බලාපොරොත්තු වෙනවා ඒක මොද කරනවද විශේෂයෙන්ම රාජ්‍ය සේවයේ සහ පෞද්ගලික අංශයේ අපේ ආදරණීය හේතුතුන් තමගේ රාජකාරී තුල නිරත වෙලා ඉන්නකොට තමගේ කලාකාමී කලාකරුවා හොදකලාලා දෙන මොහොතක සෞත් නෙට් ආදරය ඔවුන්ගේ 25 වෙනි සංවත්සරය සමරන්නට ඒ හොදකලා වූ කලාකරුවන් එකම වේදිකාවකට ප්‍රවිෂ්ඨ කරන්නට ගත්තා වූ ව්‍යායාමයක තවත් ආදරණීය සුන්දර අත්දැකීමක් තමයි ඔබ මා මේ ගාලුපුරුවේ මේ නොනිදනා නගරයක් බවට අපි පත් කරන්නට වෙහෙස දරන සුන්දර අවස්ථාවේ මේ රසවින්දනාත්මක අත්දැකීම මේ ආකාරයට වෙදින්නේ එමුණ වෙදින්නේ මදක් කරනවල ගාල්ල වාංජහා කර්මාන්ත මණ්ඩලය එකම ගාල දෘෂ්ටික ලේකම් තුමාගේ අධීක්ෂණයේ අනුබලය එක්ක ගාලුපුරුවේ සියලුම රාජ්‍ය ආයතන මේ සුන්දර මොහොතට අපිත් එක්ක ඒකාත්මික වෙනවා ඒ විතරක් නෙමෙයි ගාල්ල මහනගර සභාව ඔවුන්ගේ දායකත්වය නැත්තම් මේ සුන්දර ගාලුපුරුවේ මේ ආකාරයට හැඩ වැඩ කරන්නට අපිට ඉඩ ප්‍රස්ථාන ලැබෙන්නේ නැහැ එහෙමනම් අපි මතක් කරනවා අපේ ආදරණීය හේතුතුන්ට එන්න ප්‍රසංග වේදිකාවේ සුන්දර අධ්‍යයනය අපිත් එක්ක විඳ ගන්නට ඓතිහාසික ගාලු පොඩු පවුර පව මුලට එහෙමනම් හිතවන්නේ එහෙනම් අපි තවත් ආදරණීය ශිල්පිනියකට වේදිකාව විවර කරන්නයි මේ සූදානම නියගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලය නියෝජනය කරමින් ප්‍රසංග වේදිකාව හැඩ කරන්නට ආදරණීය ආරාධනාව උදේනි දිල්රක්ෂේ
හොඳයි දොතුරේ නියගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේම තවත් ආදරණීය ශිල්පිනියක් වේදිකාවට ප්‍රවිෂ්ඨ කරනයි මේ සූදානම. එහෙමනම් ආදරණීය ඔය රත්තරන් අද්දක හොඳට එකතු කළා හොඳ අත්පුලස නාදිකයින් පිළිගන්න නියගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලෙන් ගාලු පුරෝරේට නයෝමි තරංගා. හොඳයි මේලකට තවත් ආදරය ගායකයකෝ වේදිකාවට ප්‍රවිෂ්ට කරන්නයි මාගේ මේ ව්‍යායාමය. එහෙමනම් ආදරය සංගීතිකාවේ හේතුතුනේ නියගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලය නියෝජනය ක්‍රමයෙන් ප්‍රසංග වේදිකාව හැඩ කරන්නට ආදරණීය ආරාධනාව උදේස් තිසන්ත.
ியோஜனி
හොඳයි ආදරණීය රසිකයෝ තෝදුනි කෙවින් කෙවින් රාත්‍රිය කාලු පුරවරේට ළඟා වෙනේ සුදර මොහොතේ තවත් ආදරණීය ගායන ශිල්පියෙකුට වේදිකාව හැඩ කරන්නට ආරාධනා කරන්නයි මේ සූදානම එවුනම් නියාගමස් නියාගමෙන් කාලු පුරවරේට මේ ආදරණීය ශිල්පියා කැලුම් සංජීව ஆதரணீயாண்ட
ஆதரிய ரசிகர்கள் தோதுதே எவ்வளவு மொபைல் நியாகாவின் நங்கினவா நாகுட நாகுடு பிராதேசிய லேகம் காரியாலே தவத் ஆதரணிய காயண சில்பினியாக வேதிக்காவ ஹெடக்கரண்டடை மே ஆதரணிய ஆராதனாவ எவ்வளவு நாகுடன் காலு புரோரேட்ட தர்ச்சி ஜெயவர்தனு Bye.
හොඳයි අයබලම් ආදරය හිතවතුනේ අපි තවත් ආදරණීය ශිල්පියක් වේදිකාවට ඉදා ඉක්මනින්ම ප්‍රවේශ කරන්නයි මේ සූදානම් වන්නේ එවනම් නාගුඩ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය නියෝජනය කරමින් දකුණුලක ආගනගරේ ගාලු පුරවරණ මේ ආදරණීය ආරාධනාව වත්සනා ජයසේකර හොඳයි එවන ආදරණීය කාලුපුර සංගීතකාමේ හිතවතුනේ මෙලකට තවත් ගායන ශිල්පිනියක් සදන් වොයිස් වේදිකාවට කැඳවාගෙන එන්නටයි මේ ආදරණීය සූදානම සෞත්‍යට ආදරේ 25 වෙනි සංවත්සරයේ සමගාමීව අපි නාගුණ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් ඓතිහාසික කොටුපරවුර අභියසට මේ ආදරණීය ශිල්පිනිය කැඳවාගෙන එන්නටයි මේ සූදානම එම්නම් හොඳ අත්පොලසන් ආදරණීය පිළිගන්න
ரூபா வணிக சேகர. ஆதரணீய ஹிதோதுரை சதன் வாய்ஸ் அபே ஆதரணீய ஹெடவெட வேதிக்காவே விசேஷம் ராஜ்ய சேவை சா பௌத்திகான்சே காரியாலோ நியதுவ சிட கலாகாமி ஹேக்கியாவன் திபிர கீத காயனாவட ஹேக்கியாவக் திபிர ஏகம நியோதன ஹேக்கியாவதிர சீலு தக்ஷே ஏகம வேதிக்காவட கேதுவாகினேன சதன் வாய்ஸ் பிரசங்க வேதிக்காவ ஹெட கரன்னட ஆதரணீய காயன ஷில்பேகோ வேதிக்காவட கேதவன்னடை மே சூதனம ஏவனம் நாகுடு பிராதேசிய லேகம் காரியாலயின் சமிந்த பிரியதர்ஷன ஆஹ்
කුමාරියක් වගේ ඔබට රුව දීලා ඇත සිනහ බිඳක් මට දෙන්නට ඉඩ දීලා ඇත කුමාරියක් වගේ ඔබට රුව දීලා ඇත සිනහ බිඳක් මට දෙන්නට ඉඩ දීලා ඇත ඔබ සිනාසෙන් නැහැදන්නේ පියා වන්න සැරසෙන්නේ ආකාර බැල්ම කොයින්ද ඔබ සිනාසෙන් නැහැදන්නේ පියා වන්න සැරසෙන්නේ ආකාර බැල්ම කොයින්ද හොඳයි ආදරය රසකතුතුනේ අපි ආපහු යන්න හදන්නේ නවකට ප්‍රාදේශයල එකම් කාරයලටයි තොත් ආදරය ශිල්පියක් ඉන්නවා අද සදන් වොයිස් වේදිකාව හැඩ කරන්නට සවුත් නෙට් ආයතනයේ 25 සංවස්සරේට ආදරණීය මේ වේදිකාවට ප්‍රවේශ වන්නට එවනම් මේ ආදරණීය ආරාධනව නවකට ප්‍රාදේශයල එකම් කාරයලෙන් ගාලු පුරෝරේට සුරේස් මදුසංක Oh,
வேதிக்காவிட்டு பிரவேசிட்டு கரண்டாய் மே சூதனம கரந்திரிய பிராதிசிய லேகம் காரியாலய நியோஜனை கருவியின் பிரசங்க வேதிக்காவ ஹெட கரண்டட மே ஆதரணிய ஆராதனாவ குசும் குமாரி அபிப்பிராய சில்வா Thank you.
Hore, apa galu puru ni tu turun. Pada kasai ni dek aku nataan, pada wegrit megi dek aku kasai ni dek. Asai dek han ne wegrit megi dek. Ko gal le ko sadya aku ni dek. Pada sadya dek ni malan dek. Pada kambali kami anat dek. Hore. Emram, wajaritme, gede gein, prasang wedika awa, wenak makarik gede yomukaran nai, apa suudanam? Southwise, prasang wedika awa, hadakaran nade, apa yanuwa galle busade, raja dewas masda inwa, me adarniya kala karwa. Emram, adarniya kala karwa de, apa galle purore adarniya, kala rasgai itu dun, pada kawadi kala ganne, wajaritme gede gein, kata handa awadi karan nai, adarin nara dera karan nai. Hendak ambil ikan ni, Anil Sagar, Prasanga Vedika. Mila kita saudara Noes Vedika berhadapan dengan apa golu penuh lada yang anda tahu saudara mana golu penuh lada pradesh lekam karya le neujin kerbin tamai me adanya silbriya ada galu purore me sunter Vedika berhadapan dengan obat samaga ekatuan ni evna adanya naradra kerwa chamila priya darshini saudara Noes prasanga Vedika. Thank you.
හොදයි මේලකට අපි යන්නේ හෙක්කඩුව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට තවත් ආදරණීය ගායන ශිල්පියෙක් ඉන්නවා සුන්දර ගීතකින් දකුණුලක ආගන් නගරයේ ගාල්ල පුරවරේ මේ සුන්දර රාත්‍රිය ගීතවත් හලින් වර්ණවත් කරන්නට එහෙමනම් මේ ආදරණීය ආරාධනාව හෙක්කඩුව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ නියෝජනය කරමින් කොකුම් චන්තිබට මාදරිය කාලුපුර ආගනගරේ දකුණු ලක ආගනගරේ කාලුපුරේ ආසියාසික කොටු පවුල පාමුල්ට ආපු අපේ ආදරණීය රසික හේතුතුණු මේ සුදුරු රාත්‍රිය ආදරණ ගීතවත් වර්ණවත් කරන්නට සදන් වොයිස් ප්‍රසංග වේදිකාවට තවත් ආදරණීය ශිල්පිනියක් කැඳවගෙන එන්නටයි වෙස්සුදානබ හිකඩුව වනජීවී කාර්යාලය නියෝජනය කරමින් මේ ආදරණීය හඬ අද කාලුපුරේ අවදි කරන්නට ආදරයෙන් ආරාධනා කරනවා Sashi Apsara, Sudhu Velikanth.
හොඳයි එබ්‍රම් සදුනුයි සාදරීය වේදිකාව හැඩ කරන්නට තවත් ආදරණීය ගායන ශිල්පිනියෙකුට වේදිකාවට ආරාධනා කරනයි මේ සූදානම් වන්නේ ඇසීම කරන්නේ ඇල්ප්‍රිය ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ හැමදාමත් රාජකාරී ජීවිතය තුළ හුදකලා වූ ආදරණීය ගායන ශිල්පිනිය අද වේදිකාවට කැඳවාගෙන ඉන්නේ සෞන්දර්ය 25 වෙනි සංවත්සරයට සමගාමීවයි මේ ආදරණීය හඬ අද ගාලුපුරයේ ඔබ අභියස අවදි කරන්නේ එවන ආදරණීය ගාලුපුර අපේ සංගීතකාමී හිතවතුනේ ඔබ වෙනුවෙන් ගයන්නට ආරාධනා කරනවා එල්පීඩීය ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් ආදරණීය ගාලුපුරවරට හර්ෂණී අභිනායක
Hodayanam Hadriya Galapurore Ape Sangitakame Rasakayutodode Visheshamma Southern Ways Me Soyagena Yana Kalakame Loke Hudakalahu Kalakaruwan Soyagena Yana Rajya Niladarin Saha Paulikala Ayathanawala Sevi Niyutu Et Tamang Langa Thibunu Kalakarya Hudakala Vechcha Modaka Ape South Net Ayathane Visipassara Samvatsara Wenuwen Oun Me Kalakaruwan Hoyagena Giyilla Ada Dakunu Laka Aganagaraya Galu Puravaraya Kodu Paura Abhiyasamaya Karagaraya Me Sundara Rajyathaya Ounge Hadin Vechitiruvanu Mohade Tavat Adaraniya Gayana Shilpiyeku Vedikavata Pravishta Karannai Me Sudanama Madhapagava Pradeshiya Lekam Karyalaya Niyojane Kramin Adaraniya Galu Puravarayata Me Sundara Hada Vedikave Avadi Karannada Me Adaraniya Aradhanava Sandeer Malinda Adanya gayaan silbinya kewedika orang perwisata karena ini mesundera ratri saudara warni madu pagam pradeshiya lekam karya le neojedikrimin me adanya hande
Ada Southern Voice Prasanga Vedikavata Kaduwagane Innai Sodanama. Ehenam Piliganna Rubika Sagare Wattu Ewa. Southern Voice Prasanga Vedika Dekata Bai Galupurwe Adarne Obe Kudula Inde South Night Vesipasana Samvastra Samagavi Tamai Me Adarne Prasanga Vyakarata Hadu Veda Karanne Eka Madu Karannona Heta Davase Api Mathura Pururwe Adarne Kalakame Hituthun Hamu Vannada Mathura De Yalawa Kiyana Gat Api Adare Madak Karannona Ehenam Hituthune Api Dai Yanna Hadanne Balapideta Balapide Pradeshiya Lekam Karana Tamai Me Adarne Gayana Shibliya Apit a muda kahinde. Esiram, esondro handa awadi karamu. Besondro ratri, galu kudu paura abiyas sida. Abrani aradnaava, uti dada soisa. We'll be right back.
பலபடிய பிராதேசிய லேகம் காரியாலய நியோஜன கிரமின் மே ஆதரணிய காயன சில்பினிய வேதிக்காவட்ட ஆதரின் ஆராதனை கரணவா சரோஜா இந்த சில்வா காலுபுரோர மே சுந்தர ராத்திரிய ஹெட கரண்ணட
ඉතින් ගාලු වරුරේ අපේ ආදරේ හිතවතුනි බොහොම ආදරෙන් වැළඳගෙන සිටින විශේෂ රාජ්‍ය සහ පෞද්ගල ආයතනවල උදකලාවය සිටින ආදරණීය කලාකරුවන් එකම වේදිකාවකට ගෙනල්ලා ඔවුන්ගේ හඩ පෞරුෂයන් අවදි කරන සොඳුරු රාත්‍රියේ තවත් ආදරණීය කලාකරුවෙකු වේදිකාවට කැඳවාගෙන එන්නටයි මේ ආදරණීය සූදානම කරන්දරිය ප්‍රාදේශීය ලේකම්කාරයනි තමයි මේ සුන්දර ගායකයා අපිට මුණ ගැහෙන්නේ එවනම් ආදරණීය ගාලුපුර රසික හිතවතුන්ගේ සොඳුරු මතකයන් අවදි කරන්නට මේ ගායන ශිල්පියා වේදිකාවට කැඳවාගෙන එන්නට අවසරයි එවනම් පිළිගන්න නුවන් කුමාර ගජනායක ප්‍රසංග වේදිකාවේ තවත් සුන්දර කටහඬක් සොයාගෙන අපි යනවා බද්දගම පුරවරයට බද්දගම ප්‍රාදේශීය සභාවෙන් තමයි මේ ආදරණීය කටහඬ අපේ සදන් නෙට් 25 වන සංවත්සරෙන් සොයාගත්තේ එවනම් ආදරණීය හිතවතුනි ඒ සුන්දර කටහඬ අවදි කරන්නට ආදරණීය ආරාධන කරනවා බද්දගම ප්‍රාදේශීය සභාව නියෝජන ක්‍රමයෙන් චමිනී ප්‍රසංසා ප්‍රසංග වේදිකාවේ
Sadan wais sundar ratriya warnuat karan tawat adriya gaayana silviyaku vedikawata kandawa ganenna tai me sudana wanne me adriya gaayaka silviya apita mudagahenne baddagama pradeshiyala ekam karyalayen ena me sundara ratriya tawat warnuat karannada adriyen aradhana karanawa NIJ sunil warna Thank you.
Southern voice with Kawe, Thomas Sundar Hada Kawakarana, Sundar Ratri, Sudanama, Abiano, Batigama, Rohala Deserta, Batigama rule in the way, Miss Sundar Katahada, Abita, Swaganata Hekia, Levene, even on the other Hada, Galupurore, Idiasika, Kotu Power, Abias Sitter, Miss Sundar Ratri, Warnuat Karanda, Adri Naranakanoa, AC Kodituako. We'll be right back.
කවුසන්ගේ දැහනේ සමතිදිලා දැලෝකි ඊවේ රාත්‍රිය වර්ණවත් කරන්නට තවත් ආදරණීය කලාකාරයෙක් වේදිකාවට ප්‍රවිෂ්ට කරන ඉබේ සූදානම් වන්නේ අපි ආයතනවා බද්දගම රෝහල දිසාවට මේ සොඳුරු හඬ අපි සොයාගත්තේ බද්දගම රෝහලෙම් කාර්ය මණ්ඩලයේ අපේ ආදරණීය ශිල්පිනිය එළවණම් සඳඳු වයිස් මේ සොඳුරු ප්‍රසංගය රසවත් කරන්නට ආදරයෙන් ආරාධනා කරනවා නදීකා විජේසිකර
Southern voice, may other near Prasanga had a Karanada, Gala Wanjaha Karma the Mandale, Ekama Gala district Lake Amkareale, Gala Managara Sabavatlu, Galapure, Raja, Aitan Siluma, Denage, Sahayoge, Apin Labiladino Kila, Abi Adri Mother Karanona, Miss Sundar Ratri, Ekama Gold Night Street Fair, Hanford Festival, Gold Night, Ekolo City, the Garum the Mai, Mia Kareta, Aitihasika, Galu Potupauro, Abias, Adarate, Warnuat Karane, Evana Madre. South End Visipassani Samvatsarada Samagamiva Southern Voice Vedikava Hada Karannada Thawat Sundara Kalakarayakuta Vedikavata Aradhana Karanai Me Sudanam Wanne Me Adaraniya Hada Api Soyagatte Baddigama Rohane Api Adaraniya Mitraya Ewanam Adarana Aradhana Karanawa Sundaru Katahada Avadhi Karannada NG Nalin Chaminda Southern voice, Prasanga Vedikavata, Tawat Adaraniya Shilpaniyak Kadawagena Ennai Me Sudanawanne. Me Sudanu Hada Apita Muna Gahenne Baddigama Pradesiya Sabhawen. Ewanam Adaraniya Hitudni South End 25 Samvatsaraya Samarana Me Sudanu Mohothe. Southern voice Hada Paurushaya Avadhi Karannada Adarin Aradhana Karanawa Sandhya Gamage Adaraniya Kalakaraniyata. Thank you.
සදනොයිස් ප්‍රසංග වේදිකාව තවත් සුන්දර කඩහඬකින් නවද කරන්නයි මේ සදුරු රාත්‍රියේ සූදානම. එවුනා වෙනවා දකුණු ලක කාගෙත නම දන්න සුන්දර ස්ථානයක දක්ෂිණ පායට අධ්‍යාපන අමාත්‍යංශ තවයි මේ සුන්දර කඩහඬ අපේ සදනොයිස් ප්‍රසංග වේදිකාවට සොයාගන්නේ. එහෙනම් මේ සුන්දර රාත්‍රිය හැඩ කරන්නට ආදරයෙන් ආරාධනා කරනවා එවල්කා දිල්ෂානිට. සදනොයිස් වේදිකාව හැඩ කරන්නට ආදරණ ආදරණ කරනවා අධ්‍යාපන අමාත්‍යංශයේ නියෝජනය කරමින් මේ සොදුරු හඬ මේ සොදුරු රාත්‍රියේ ඔබ අප වෙනුවෙන් තෙළන කරන්නයි මේ ගෞරවනීය ආරාධනාව. චන්ද්‍රාණි හෙටියාරච්චේ සදනොයිස් ප්‍රසංග වේදිකාවේ
සදලෝයස ප්‍රසංග වේදිකාව හැඩ කරන්නට තවත් ආදරණීය ගායන ශිල්පිනියකටයි වේදිකාව විවර කරන්නට මේ ආදරණීය සූදානම සෞද්‍ය 25 වන සංවත්සරයේ සමගාමීව සදලෝයස වේදිකාව හැඩ කරන්නට ආදරණීය ආරාධනාව මාදම්පාගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලය නියෝජනය කරමින් චමිලා පුෂ්පමාලී ආදරණීය කලාකරණී අපි සොයාගන්නේ එහෙනම් ආදරෙන් ආරාධනා කරනවා නිලංකා තිල්ඩ ප්‍රසංග වේදිකාව හැඩ කරන්නට Oh, oh, oh.
සදනොයස් වේදිකාව හැඩ කරන්නට අපි අරවා දක්ෂිණ පායේ ප්‍රධාන අමාත්‍යංශයට මෙසදුරු හඬ අපේ සෞදෙට් 25 වන සංවස්තර වේලෙම අපි සොයාගත්තේ එහෙමනම් මේ ආදරණීය හඬ අවදි කරන්න අපි ආදරණ ආරාධන කරනවා නිලංකා තිලිනිට ප්‍රසංග වේදිකාව හැඩ කරන්නට அவதி
Southern ways, Vedika had a grander, Dakshinabai, Abbe, Obo Kadogani, Dakshinabai, Greta Matan Shatamai, Miss Sudru, Kalakare, Opera Budogaini, Evrame, Sudaratri, had a grander, Adri Nara Drakanoa, Gayan Sanjay. Southern ways, Prasanga Vedika had a grander, Gaitiaska, Galu, Kotu Power, obvious to the Southern Hadak Vedika, Kadwagan, and I, Avisudanavandi, Aviano, Daksirapai, Krita Matan Shetter, Vesodra Hada, Galu Purure, Vesudra Ratri, Avadi Karanada, Adre Narada Kanwa, Sandhya Vikramasinghe. Hey.
அதிகாரி
සදනොයස් ප්‍රසංගය නිමවට පත් කරන්නයි අපි සූදානම් වන්නේ. එවනම් අවසාන ගායකව වේදිකාවට රැගෙන ඉන්නේ අපි යනවා දක්ෂිණ පායේ ක්‍රීඩා අමාත්‍යාංශයට. ඒ සුදුරු හොඩ මේ සුදුරු රාත්‍රියේ අවදි කරන්නට ආදරෙන් ආරාධනා කරනවා PPA සංජීවනී. හොඳයි ගාලුපුරුවේ සංගීතකාමී ආදරණීය හිතවතුනි, ඉතින් ඊයේ සහ අද දවසේ ඓතිහාසික ගාලු කොටු පවුර අභියස වර්ණවත් කර සංගීත රාත්‍රියක නිමාව සනිටුහන් කරන්නයි මේ සොදුරු රාත්‍රියේ සූදානම් වන්නේ. ගල් වාංජහා කර්මාන්ත මණ්ඩලය අපි ආදරෙන් මතක් කරන්න ඕන මේ සොදුරු කාරණාවට සදා අපිට අනුග්‍රහයක අනුබලය ලබා දුන්නා. ඒකම ගාල්ල දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේ විශේෂයෙන්ම දිසාපතිතුමා ශාන්ත වීරසිංහ මහත්මයා බොහොමත්ම ආදරෙන් මතක් කරනවා. ගාලු පුරවරේ සියලුම රාජ්‍ය ආයතන මේ සුන්දර කාරණාව සඳහා අපිට අනුග්‍රහය ලබා දෙද්දී ගාල්ල මහනගර සභාව අපි ආදරෙන් මතක් කරනවා. ඒකම ශ්‍රී ලංකා පොලිසිය ගාල්ලේ අපේ සොහොර රාජ්‍ය නිලදරුවන් මේ සුදු රාත්‍රියේ ආදරෙන් මතක් කරමින්
Gold Night Street Fair and Food Festival, Gold Night Ekalusini Dika Harumas, Aitihasika, Galu, Potu Paura, Abiyaso Sita, Mesudaratri Nimad Patkaratra, Api Hita, Matara Nagredi, Ovati Kadri Munagai Nadabala Purutuno, Esada, Abida Puranuka Lavadiratino, Matara District Lekam Kariale, Samasta Kari Mandale, Edin Galu Pura, Udatabiara Kano, Heda in Southern Voice, South Net Visi Pasini, Samasir Samagamiva, Sunduru, Sangi the Ratri, Heda, Matara Purode, Dikaharanabawa, Obadadri, Mother Kramming, Evanam Adria, Rasika Hitodri, Hitodri, Purahura, Tunakada, Wada Kaliak, Aitihasika, Galu Kotu Power, Abias Sita, Oba Samaga, Adrin Kada Bahakara, Mama Samugane Anadai, Mesudanamande, Ami Adria. Saurda Hidon Samus Sir of the Natama, Udahu, Sundar Ratria, Supama Super Ratria, Queva Kila, Mata Kravin, Pratana Kravin, Adren Zipat Karnava, South Net Aitane Abe, Adren Hidodin, Ontamai, Mesandru Ratria, Mea Karita, Warnavat Karanata, Sahina, Sati Gana, Tise, Monsera, Daksha Kala Karwan, Ekama Vedika Ukata, Genin Neta, Mekhare, Nirutode, Enisa, Vishesa, Istudia, Upahare, South Net Aitane. Siluma, Abe Saur the Hitun Pyramid, Oba Sila the Adama, Super Ratria Pratana Karvin, Obin Mama Samugano, Obeva, Sunduru, Nivedeka, Bauda Patila, Obateka, Yesaha, Ada Dause, Kata Karanada, Mata Avasta, Lavadun, Galupurre, Obata, Istudivantuin, Samuganata, Avasarai, Mama Ruanjarat, Oba Sila the Adama, Super Masuba, Sundar Ratria Maveva, Ibuan. Put the name back in.